ලෝකයේ බොහොමයක් රටවල්වල දීපල බද්ධ තියෙනවා නිවාස ගොඩනැගිලි ඒ වගේම ඉඩම් යාන වාහන හා අනිකුත් වත්කම් මත බදු අය වෙන තත්ත්වයක් තියෙනවා දැනට යෝජිත වෙලා තියෙන බද්ධ මූලික ස්වරූපයේ තියෙන මන්දිර බද්ධ නැත්නම් ගෙවල් වලට අදාළ බද්ධක් ඒ හරහා උත්සාහ කරන්නේ මූලික වශයෙන්ම එකගීකට වඩා අයිතියක් පවතින නිවාස වලට අදාළව ඒ වගේම භාවිතයට නොගෙන අපි දන්නවා දැන් කොළඹ ප්‍රදේශයේ වුවත් භාවිතයට නොගෙන සිටින විශේෂම මන්දිර නැත්නම් නිවාස පවතිනවා මෙන්න මේවට අදාළව තමයි ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙන්නේ මේක මම හිතන්නේ අත්‍යවශ්‍යම හඳුන්වා දිය යුතු බද්දක් මක් නිසාද අප්‍රකාශිත ආදායම් ධනය විදිහට රැස් වෙන අවස්ථාවේදී එම ධනය ඉලක්ක කරගෙන බදු අය කිරීම වැදගත් වෙනවා ඉහළ ධනයක් සහිත පාර්ශවයන් තමයි මේ බද්ද තුල මූලික වශයෙන්ම බදුකරණයට ලක් වෙන්නේ මේ නිසා ආදායමක් ඇති ඉහළ ධනයක් ඇති පාර්ශවයන්ගෙන් බදු අය කරන ආකාරයට ක්‍රියාත්මක වෙන සාධාරණ බදුකරණයක් විදිහට මේක මූලික වශයෙන්ම හඳුන්වා දෙන්න පුළුවන්.